සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම ප්ලේ කරන්න යන්නේ මිනි මිලිටම තමයි. ඔය කියන්නේ සංගීතය අයින් කරලා තියෙන්නේ ගයිස්. මොකද මේකේ කිසි දෙයක් ඇහෙන්නේ නෑ. මං කියන දේ විතරක් අහපන්. නැත්තම් වැඩක් නෑ අයියෝ වීඩියෝ එනවා බං මේකේ. ඕන් ඔක එපා වෙනවා. හරි මං අද ගෙනල්ලා තියෙන වීඩියෝ එක ගැන ඔයාලට ඉස්සරහට පැහැදිලි වෙයි. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. හරි ගයිස්, මේකේ යන්න ඕනේ ඔයාලා මෙන්න මෙතන මේ මොකද්ද කැරකෙන රවුමක් වගේ තියෙන එකට මෙන්න මේ විදිහට එකලා මේ විදිහට ඔයාලට මේකේ ඇඩ්ජස්ට් කරන්න දේවල් එනවා. මේකේ ඔන්ලයින් ෆ්‍රෙන්ඩ් ඒවා සේරම හදා ගන්න පුළුවන්. මම මේකේ සෝං එක අයින් කරලා තියෙන්නේ. කින්ද මගේ වොයිස් එක ඇහෙන්නේ කලින් වීඩියෝ එකෙත් ඔයාලට ඇහෙන්නේ නැතුව ඇති. කමක් නෑ, මේ ගේම් කියන එක ඔයාලා ඔබලා මේක ඔයාලට හදා ගන්න පුළුවන්. මම මේ දාපු අලුතෙන් ඉඳලා තාම හදලා නෑ. හරි මම මෙන්න මේ යටම තියෙන එක ඔබනවා. මේකේ අපේ ඔය ෆ්‍රී ෆයර් එක වගේ මෙහෙම හදා ගන්න පුළුවන් එහාට මෙහාට කරලා ගයිස්. මං තාම හැදුවේ නෑ, මොකද මං අලුත් හින්දා ගේම් එකට. මේක චුට්ටක් අපි ඇඩ්ජස්ට් කරගමු. මේක මෙතෙන්ට දාලා මේක පොඩ්ඩක් ලොක් කරගමුකෝ. හරි මේවා මෙතන, මේක චුට්ටක් ලොක් කරගමු. හරි ගයිස්, මේක තමයි මගේ ගාන. තව ටිකක් ලොක් කරගමු මේ දෙකත්. හරි ඒ ගානට මං හදාගත්තා. මේකෙත් ඔයාලා කැමති එකක් දාගන්න. හරි ගයිස්, මං ඔයාලට නිකන් ප්ලේ කරලා පෙන්නන්නම්. මේකේ බැටල් එකක් යන්නේ නැතුව. මං දැන් ලෙවල් 7 ඉන්නේ. මේකේ ඔයාලා මෙන්න මේ නිකන් තියෙන එක අපිට Mechagoodle has control of all robots. Me, this could get ugly. ඔයාලට පුරුදු වෙන්න ඕන පස්සේ ඉඳලා. චුට්ට තනි වුණා ගයිස්. ආයෙ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයා ගහපු කිල් ටික ආයේ සේරම බලා ගන්න. එහෙනම් මං මේකෙන් අයින් වෙනවා. මං ඒක ගාන්න හදාගෙන තියනවා කියලා ඔයාලට බලන්න පුළුවන්. අපි මේක අහකට දාමුකෝ. හරි, ඒවා තමයි ඉතින්, මං අද කියන්න ආවේ. අනිත් වීඩියෝ එක ඇහුන් නැත්තම්, very sorry වෙන්න ඕනේ. මොකද මේකේ සද්දේ අයින් කරන්න මට බැරි වුණා. මං ආපු අලුතෙන් ඉඳලා ඒක දන්නේ නෑ කොහොමද අඩු කරන්න කියලා. හරි ගයිස්, එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. වෙන වීඩියෝ එකකින් හම්බ වෙනකන්, වෙන ගේම් එකකින් හම්බ වෙනකන් අදට මම යනවා..